AI ටෙක්නොලොජි එක යූස් කරලා ඔයාගේ ලස්සන ෆොටෝස් හදා ගන්න ඕනද? එහෙනම් ෆොටෝ ලැබ්ස් පික්චර් එඩිටර්. ඔබ්සර්වර් X ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අඳුනලා දෙන්න යන්නේ ඔයාලගේ ෆොටෝස් AI ටෙක්නොලොජි එක භාවිත කරලා ලස්සන කරලා දෙන ඇප් එකක්. ඉතින් මේ ඇප් එකේ නම තමයි ෆොටෝ ලැබ් පික්චර් එඩිටර්. ඉතින් මම ඔයාලට මුලින්ම මේ ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න විදිය පෙන්නන්නම්. ඔයාලා ඔයාලගේ Play Store එකේ මෙන්න මේ විදිහට සර්ච් කරන්න. මම මෙන්න මේ විදිහට සර්ච් කරනවා ෆොටෝ ලැබ් පික්චර් එඩිටර් කියලා. ඉතින් මෙන්න මේ තියෙන අපේ ඇප් එක. ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලගේ ඇප් එක ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මම මෙන්න මේ විදිහට ඉන්ස්ටෝල් කියලා දෙනවා. හරි අපේ ඇප් එක ඉන්ස්ටෝල් වුණා. අපිට පුළුවන් අපේ ෆෝන් එකේ හැදුණු ෂෝට්කට් එකේ මෙන්න මේ විදිහට අපේ ඇප් එක ලොන්ච් කරගන්න. මම මෙන්න මේ විදිහට ඇප් එක ලොන්ච් කරනවා. ඉතින් මේ දියනේ අපේ ඇප් එකේ ෆස්ට් ඉන්ටර්ෆේස් එක. මෙන්න මේ විදිහට ඇප් එක අපේ ෆෝන් එකට පර්මිෂන් ඉල්ලනවා. ඔයාලා මේක allow කරන්න. අපිට පුළුවන් මේ ඇප් එක යූස් කරලා මෙන්න මේ පෙන්නන ඕනම විදියකට අපේ ඉමේජ් එකක්, අපේ ෆොටෝ එකක් වෙනස් කරලා ලස්සන කරලා හදා ගන්න. උදාහරණ කීපයක් ඔයාලට පෙන්නන්න. මගේ ෆෝන් එකේ තියෙන ෆොටෝ එකක් අරගෙන ඔයාලට ඒක කරන විදිය පෙන්නන්නම්. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය ඔප්ෂන් එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ එතකොට අපිව ප්‍රොම්ප්ට් කරනවා අපි තෝරගන්න ඉමේජ් එක බ්‍රවුස් කරන්න. මම මෙන්න මේ විදියට මගේ ෆෝන් එකේ තියෙන ඉමේජ් එකක් සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට දුන්නාම ඔයාලගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට ප්‍රොසෙස් වෙනවා. ඉතින් අපි භාවිතා කරන්නේ මේ ඇප් එකේ ෆ්‍රී වර්ෂන් එකක් හින්දා මෙන්න මේ වගේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙන්න ඉඩ තියෙනවා. ඔයාලට පුළුවන් ඒවා ස්කිප් කරලා හරි ක්ලෝස් කරලා හරි මේ විදිහට ඊළඟ ස්ටෙප් එකට යන්න. ඉතින් ඔයාලට පේනවා අපේ ෆොටෝ එක බොහොම අලංකාර විදිහට මේ ඇප් එක විසින් ප්‍රොසෙස් කරලා ඩෙවලොප් කරලා තියලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ අමතර ඔප්ෂන්ස් ටිකක් යූස් කරලා ෆොටෝ එකට මෙන්න මේ වගේ ඉෆෙක්ට්ස් ටෙක්ස්ට් ඇඩ් කරලා අපේ ෆොටෝ එක තවත් ලස්සන කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ හදාගත්ත ෆොටෝ එක ඔයාලගේ ෆෝන් එකට මෙන්න මේ විදිහට සේව් කරගන්න. මේ තියෙන බටන් එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මෙතනින් save to device කියන ඔප්ෂන් එක දෙන්න. එතකොට පුළුවන් ඔයාලට ඔයාලා ඩෙවලොප් කරගත්ත ෆොටෝ එක ඔයාලගේ ෆෝන් එකට සේව් කරගන්න. එහෙම නැත්නම් පුළුවන් ඔයාලට මෙන්න මේ share ඔප්ෂන් එක සිලෙක්ට් කරලා එතනිනුත් ඔයාලගේ ෆෝන් එකට මේ ඩෙවලොප් කරගත්ත ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න හරි ෂෙයා කරගන්න හරි. ඉතින් ඔයාලා සේව් කරගත්ත ෆොටෝ එකේ මෙන්න මේ වගේ වෝටර්මාක් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වෝටර්මාක් එකත් ඉවත් කරගන්න. ඉතින් මෙන්න මේ වගේ වෝටර්මාක්ස් ඉවත් කරගන්න පුළුවන් AI ටෙක්නොලොජි එක යූස් කරන වෙබ්සයිට් එකක් ගැන මම ඔයාලට මීට කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එක යූස් කරලා ඔයාලගේ මේ වෝටර්මාක් එකත් ඉවත් කරගන්න. මේ වීඩියෝ එකේ link එකත් මම ඉහළ කාඩ් එකක් විදිහට සඳහන් කරන්නම්. ඔයාලට පුළුවන් එතනින් මේ වීඩියෝ එක නරඹලා ඔයාලගේ ෆොටෝ එකේ වෝටර්මාක් එක අයින් කරගන්න. ඉතින් ඔයාලට පේනවා මේ වගේ ඔප්ෂන්ස් ගණනාවක් අපිට මේ ඇප් එකේ ලබා දීලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් මේ ඕනම ස්වරූපයකට අපේ ෆොටෝ එක එඩිට් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේකේ මේ පෙන්නන ඕනම ඔප්ෂන් එකක් සිලෙක්ට් කරගෙන ඔයාලගේ ෆොටෝ එක ලස්සන කරගන්න. ඉතින් ඔයාලට මේ ඇප් එකේ fully featured version එක use කරන්න ඕන නම් මෙන්න මේ pro version එක මිලදී ගන්න වෙනවා. ඉතින් මෙන්න මේ වගේ මිල ගණන් යටතේ තමයි ඔයාලට මේ ඇප් එකේ pro version එක මිලදී ගන්න වෙන්නේ. ඒ නැතත් ඔයාලට free version එකේනොත් ඔයාලගේ ෆොටෝස් බොහොම අලංකාර විදියට ඩෙවලොප් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ වගේ ඔප්ෂන්ස් ගණනාවක් use කරලා ඔයාලගේ ඕනම ෆොටෝ එකක් මෙන්න මේ ඔප්ෂන්ස් වලට අනුව බොහොම අලංකාර විදියට ඩෙවලොප් කරගන්න මේ ඇප් එක අපිට පහසුකම සලසලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් බොහොම අලංකාර විවිධාකාර ස්වරූපයෙන් ඔයාලගේ ෆොටෝස් ලස්සනට හදාගන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේ ඇප් එකටත් බොහොම කැමති වෙයි කියලා. ඉතින් වෙනද වගේම මම ඔයාලගෙන් ඉල්ලන්නේ මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් රිලීස් කරපු ගමන් ඔයාලට message එකක් එවි. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් මම ගිහින් එන්නම්. බොහොම ස්තුතියි.